ආයුබෝවන් හැමෝටම. ඉතින් සුබම සුබ උදෑසනක් වේවා. උදේ පාන්දර දඩි බිඩි ගාලා ඕඩර් එකක් අරගෙන ආවේ. මේ මිස් උඩුගම මිස් කෙනෙක් කරාපිටියට ගිහිල්ලා දෙන්න ඕන මේක. ඒ මිස් දුන්නේ මිස්ගේ මහත්තයා ඊශ්‍රායලේ ඉන්නේ. ඉතින් ඊශ්‍රායලට යවන්න තමයි ඕඩර් එක දුන්නේ. මේ තියෙන්නේ රසම රස සැරයි චුට්ටයි ලුණු දෙහි එකක්. එතකොට රට කජුයි පපඩමුයි නූඩ්ල්සුයි මිශ්‍ර බයිට් එකක් මේක. මේක උම්බලකඩ වැඩියෙන් දාලා හදපු මේ උම්බලකඩ සම්බල් එකක්. ඊළඟට තව දුන්නා එයා වම්බටු මෝජු දෙකක්. තව දුන්නා එයා මැලේ අච්චාරු එකක්. ඊළඟට පොළොස් මෝජු එකක්. ඉතින් මේ වගේ රසම රස කෑම ජාති ගොඩාක් ඔයාට ඕන නම් මගේ පේජ් එකට එන්න. ඇවිල්ලා ලයික් එකක් දාලා ඕඩර් එකක් දෙන්න. රට ගෙනියන්න හිතන් ඉන්න ඔයාටත් රට ඉන්න ඔයාටත් ලංකාවේ ඉන්න ආදරණීයන්ටත් මගෙන් රස කෑම ගන්න පුළුවන්. ඉතින් හැමෝටම මගේ පේජ් එකත් එක්ක රැඳිලා ඉන්න සියලුම දෙනාට ගොඩාක්ම ගොඩාක් ස්තුතියි. දවසම සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.